කොහොමද? ඉතින් අපි හැමෝම දන්නවා අපේ ස්කින් එක වගේම අපේ ශරීරයටම නැතිව බැරි විටමින් එකක් තමයි විටමින් C කියලා කියන්නේ. ඉතින් මේ වෙනකොට විටමින් C වලින් විවිධ නිෂ්පාදන තියෙනවා. ඒ අතරින් ගත්තාම සප්ලිමන්ට් එකක් විදියට එහෙම නැත්නම් සීරම් විදියට, නයිට් ක්‍රීම් විදියට මෙන්න මේ විදියට නොයෙකුත් ආකාරයෙන් විටමින් C වෙළඳපොලේ දක්නට තියෙනවා. ඉතින් ඇත්තටම අපි හොඳ විටමින් C ක්‍රීම් එකක් එහෙම නැත්නම් සිරම් එකක් ගන්නවා නම් සාමාන්‍යයෙන් ටිකක් ගණන් මිල අධිකයි. මොකද හොඳ නිෂ්පාදනයක් හොඳ ප්‍රමිතියකින් යුතු හොඳ නිෂ්පාදනයක් අපි ලබා ගන්නවා. ඉතින් අද මම ඔයාලට කියන්නේ ඔන්න ගෙදරදීම පහසුවෙන් ඔයාලට විටමින් C නයිට් ක්‍රීම් එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් හරිම ලේසි. මොකද විටමින් C වලින් අපි හැමෝම දානවා අපේ ස්කින් එකට මොන වගේ ප්‍රතිඵල ලැබෙන්නේ කියලා අපේ ස්කින් එකට. ඒ කියන්නේ මුළු ශරීරයටම උනත් ඊවන් ටෝන් එකක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම අවුව නිසා පිළිස්සන සම යලි යථා තත්ත්වයකටපත් කර ගන්න පුළුවන්. ඒ වගේම මොහොනේ තියෙන කළු ලබ කැලැලි මෙන්න මේ වගේ දේවලුත් අපිට මේ විටමින් C මගින් නැති කර ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව බලමු කොහොමද මේ විටමින් C නයිට් ක්‍රීම් එක හදාගන්නේ කියලා. ඉතින් මම වීඩියෝ එක යන අතරදී හදන ගමන් ඔයාලට විස්තර කියන්නම්. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ. මේ විටමින් C ක්‍රීම් එක හදාගන්න අවශ්‍ය වෙන දොඩම් හරි එහෙම නැත්නම් ලෙමන් හරි එහෙම නැත්නම් දෙහි නාරං මෙන්න මේ වගේ පැංගිරි කුලයක එන පළතුරක මේ වගේ පිට ලෙල්ල. ඉතින් මම අරන් තියෙන්නේ මෙතන කහ පාට දොඩම් ගෙඩියක ලෙලි. ඉතින් මෙන්න මේ විදියට අරගෙන මෙන්න මේ ඇතුලේ තියෙන සිවිය ටිකක් සම්පූර්ණයෙන් ඉවත් කරගන්න. මොකද නැත්තම් ක්‍රීම් එක ටිකක් කල් අපිට තියාගන්න බැරි වෙනවා. ඒක නිසා මෙන්න මේ විදියට සම්පූර්ණයෙන් ඔයා ගන්න ලෙලිවල මේ විදියට හැන්දකින් ඉවත් කරගන්න. ඉතින් ඒ වගේම කියන්න ඕන මේ ලෙලි හොඳට පිරිසිදු කරලා ගන්න. ටිකක් සෝදලා චුට්ටක් වේලලා ගන්න. නැත්තම් දූවිල්ල විසපිච්ච වගේ තියෙන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ විදියට හීන් වෙන්න කපා ගන්න. සාමාන්‍යයෙන් ඔයා ක්‍රීම් එක හදාගන්න ප්‍රමාණයට අපි මේක ඉස්සෙල්ලා ඔයිල් එකක් හදාගන්න. ඒක නිසා සාමාන්‍ය ටිකක් ප්‍රමාණයක් අරගෙන මේ විදිහට හීන් වෙන්න කපා ගන්න. ඉතින් මේ විදිහට හීන් වෙන්න කපාගෙන අපිට ඊළඟට කරන්න වෙන්නේ මේකේ තියෙන තෙත ගතිය ටික සාමාන්‍ය ලොකු තෙතක් නෙවෙයි සාමාන්‍ය ටිකක් තෙත ගතිය යන්න ප්ලෑන් එක හරි එහෙම නැත්නම් පොඩි රාස්පාන එක හරි එහෙම නැත්නම් අවුවට දාලා ටිකක් වෙලා ගන්න පුළුවන්. මම නම් ඒක නිසා ටිකක් රාස්පාන එක තියලා ලිපේ තියලා ටිකක් රත් කරගන්න හදන්නේ. ගොඩාක් වෙලා රත් කරගන්නේ නැහැ. මොකද විටමින් C කියලා කියන්නේ ඉක්මනින් විනාශ වෙන්න පුළුවන් විටමින් එකක්. වැඩි සීතල වැඩි රස්නෙට ඔරොත්තු දෙන්න ඇති විටමින් එකක්. ඒක නිසා මෙන්න මේ විදිහට ටිකක් සාමාන්‍යයෙන් වතුර ගතිය ටිකක් යනකම් චූටි වෙලාවක් තියාගෙන මේ විදිහට ලිපෙන් බා ගන්නවා. ඉතින් මේ විදිහට ලිපෙන් බාගෙන දැන් මේ ඔයාලට පේන්නේ ටිකක් මම ලිපේ තියලා බාගත්තට පස්සේ මේ හොඳට තෙත ගතිය ගිහින් තියෙනවා. දැන් මේ කිසිම තෙත ගතියක් නැහැ. ඊට පස්සේ පිරිසිදු හොඳ පොල් තෙල් අරගන්න. ගෙදර හදාගන්න පුළුවන් නම් පොල් තෙල් ගොඩක් හොඳයි කඩින් ගේන ඒවාට වඩා. ඊට පස්සේ ඔයාගේ මෙන්න මේ මම ගත්ත ඔරෙන්ජ් ෆ්‍රීල් එක මේකට එකතු කරන්න. නටනකොට එකතු කරලා සාමාන්‍යයෙන් මද රස්නේ තියන්න. මද රස්නේ තියලා මෙන්න මේ වගේ ඔයිල් එක පෙරා ගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් හරිම ලස්සන කහ පාටක් තියෙන්නේ විටමින් C. ඇත්තටම මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් කිසිම බයක් නැතුව අපිට පාවිච්චි කරන්න පුළුවන් ගෙදරදී හදාගෙන. ඊට පස්සේ අවශ්‍ය වෙන ඇලෝවෙරා. ඉතින් ඇලෝවෙරා ගත්තේ කිසිම artificial colour එකක් නැති ප්‍රමිතියකින් යුතු හොඳ ඇලෝවෙරා එකක් ගන්න. ඉතින් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ක්‍රීම් එක හදාගන්න අවශ්‍ය ප්‍රමාණයට ඇලෝවෙරා එකතු කරගෙන ඒකට මෙන්න මේ අපි හදාගත්ත විටමින් C ඔයිල් එකෙන් ටිකක් එකතු කරගන්න. මෙහෙමයි ගොඩාක් ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් සාමාන්‍යයෙන් ගොඩාක් ඔයිල් එකතු කරන්න යන්න එපා. සාමාන්‍ය ප්‍රමාණයක් එකතු කරගන්න. හැබැයි ලස්සන කලර් එකක් එන්න ඕන නිසාත් විටමින් C මේකට ටිකක් වැඩිපුර එකතු කරගන්න ඕන නිසාත් මම
වැඩිපුර ටිකක් මේ ඔයිල් එකෙන් එකතු කර ගන්න. ඉතින් එකතු කරගෙන හොඳට කවලම් කර ගන්න ඕනේ. දැන් නම් මගෙන් මේක අර ෆ්‍රීල් තිබිච්ච මේ කැලි චූටි කැලි අර පිච්චිච්ච මේකට වැල්ලා තියෙන මම ඒ ටික අයින් කර ගන්නවා. නැත්තම් ක්‍රීම් එක හරි කැතට වගේනේ තියෙන ලස්සනට ක්‍රීමි ගතියට තියෙන නිසා ඒව අයින් කරලා මම මෙන්න මේ විදියට හොඳට කවලම් කර ගන්නවා. සාමාන්‍ය ටිකක් වෙලා හොඳට ක්‍රීම් ගතිය එනකන් හොඳට කවලම් කරන්න. එතකොට තමයි මේ දෙක හොඳට මික්ස් වෙලා හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකට විටමින් E, ආමන්ඩ් ඔයිල්, එතකොට ග්ලිසරින් වගේ දේවල් එකතු කරන්න. ඉතින් මම මේකට සාමාන්‍යයෙන් ග්ලිසරින් ටිකක් විතර එකතු කරගන්නේ. මොකද අනිත් ඒවාට වැඩි එකතු කරගත්තේ නැහැ. මොකද ඔයිලි ගතිය වැඩි වුණොත් මගේ ස්කින් එක ගොඩාක් ඔයිල් නිසා මට ටිකක් අපහසු වෙන නිසා ඊට පස්සේ මෙන්න මේ විදියට කප් එකක දාලා අපිට මේක රාත්‍රී කාලයේදී භාවිත